आयबोआन सत्य अपक्षपाती मध्यस्थ प्रवृत्ति वार्ता करने प्रमुखया सीएत टीवी रात्रि प्रवृत्ति विकास व्याई आरंभ वाने ममुदेशा निडम गेदर प्रथमेन रात्रि पुवत सिरस्थल पार्लिमेंतुवट सजित गेन पराभवहा वसल सूत्र देशनावाक एक्सप्रेस पर्ल नवे सीसीटीवी मैकुवे काउद वंद्यात मुहुदु पतुले गिलेद नीतिपति डिपार्टमेंतुवट अरुंदिक देही कपाई हतर दिनकुगे न्युत पौलकट मासेकट पोषदायी आहार वेलकट लक्ष एकहमारक लक्षयट बदु गहुहाम एकटत हरी हरिनी कियाई डिसेंबर 8 वनदा दीप व्याप्त विरोधतावयक पार्लिमेंतुव जनपतिगे कोलम्मडुवक वेला लहिरु कियाई कोप समुलुव विसिरुवा हरिय युतुई जनपति रणिल जात्यंतर नायकींटत दोस कियाई लंकाव गेन जात्यंतर यति कलु प्रतिरूपय गेन अनुर हेली कराई කියන තරම් ඖෂධ හිඟයක් නැහැ කෙහෙලිය කියයි දැනට ලමුන් 21 දහසකට මන්ද පෝෂණය එය 40 දහස දක්වා වැඩි විය හැකි සෞඛ්‍ය ඇමති කෙහෙලිය අනතුරු අඟවයි මෛත්‍රීට එරෙහිව අධිකරණයට යන්න හදන අමරවීර ඇතුළට දාන එළියට දාන බලය අප සතුයි දයාසිරි කියයි තිලිනි සහ ජානකී තවදුරටත් ඇතුළට ඉසුරු සහ සිරිසුමන හිමි එළියට යලි එළිය ඌ දිඹුලාගල රාත්‍රී ප්‍රවෘත්ති තුලින් ප්‍රථම නවදහනේ දේශීය පුවත් වෙත අදත් පාර්ලිමේන්තුව ආරම්භ වූයේ පරාභව සහ වසල සූත්‍ර ගිහි දේශනාවලින් ගිහි දේශනාව අද පවත්වනු ලැබුවේ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මේ අතර එක්ස්ප්‍රෙස් වර්ල් නෞකාවට අදාළ සීසීටීවී මකා දැමුවේ කවුරුන්දයි ලක්ෂ්මන් කිරියල්ල අද පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කළා ඊට පිළිතුරු දුන් අරුන්දික ප්‍රනාන්දු නීතිපති දෙපාර්තමේන්තුවට දෙහි කැපුවා ඒ අතුළු පාර්ලිමේන්තුවෙන් ඇසුණු කතා දැන් खुद्दक निकाय सुप्त निपाते उर्ग वर्गे अतुलत पराभव सूत्रे मेहमती असंतस्य पियाहुंते संतेन कुरुते पिया असतं धम्म रोचेति तं पराभवतो मुखा बुद्धादि महासंगरुवन सह सत्पुरुषेन प्रिय नुकरन्नेद मिथ्या दृष्टियति असत्पुरुष धर्मेट प्रिय खरेद्द ए पिरिहिमे दुरटुवाय किया वसल सूत्रे तेनवा यो बुद्धं परभासते अथवा तस्य श्रावक परिब्बाजं गहट्टं वा तं जन्या वसलो इति यमेक सम्मा संबुदुन हट गिहि पैविधि पिरिसट निंदा कराय नम तमा वसलेक्वे අපි දන්නවා ගරු ජනාත්මා හොඳට පොතපත කියවන පුද්ගලෙක් හැබැයි මේ ජනාත්මා කියනවා සිවුරු ඇඳගෙන අඟුලිමාල බුදුරජාණන් වහන්සේට විරුද්ධව කටයුතු කරයි කියලා. සාමාන්‍යයෙන් අපි අහලා තියෙන බුදුසසුනේ පැවිදි වෙලා බුදුන් වහන්සේට විරුද්ධව වැඩ කරේ කටයුතු කරේ දේවදත්ත කියලා. ඒ නිසා මම දැනගන්න කැමති බුදුසසුනේ පැවිදි වෙච්ච මොන අඟුලිමාලද බුදුන්ට එරෙහිව කටයුතු කරේ කියන කාරණාවත් මම අහන්න කැමති. මේ ගාථා දෙකත් ගරු ජනාධිපතිතුමා අනුගමනය කරොත් බොහොම හොඳයි. අත්තානමේව පටමන් පතිරූපේ නිවේසේ අතඤ්ඤ මනුසාසෙය නකිලිස්සෙය පඬිතෝ. අනුන්ට බණ දේශනා කරන්න පෙර තමන් සුදුසු ගුණෙහි පිහිටා සිටීම. අසාරේ සාරමතිනෝ සාරේ චාසාර දස්සිනෝ තේසාරණ්ණාදි ගච්ඡanti මිච්ඡා සංකප්ප ගෝචර. සරුදේ නිසරු කියලා කිව්වහම නිසරුදේ සරු කියලා කිව්වහම කෙලස් වැඩි වෙනවා. අපේ මේ සභාවේ හැමදාම උදේට ධම්මපදයේ හෝ වසල සූත්‍රයේ හෝ පරාභව සූත්‍රයේ වාක්‍යකින් පටන් ගන්න එක හොඳයි. මොකද අපේ සිත් නිවෙනවා. වසල සූත්‍රයේ මෙහෙමත් කියවෙනවා. නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ. කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. අනේ දැන් බණ ඇහුව ඇති ඔබතුමාගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ. කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ තමන් වසලෙක්ද බ්‍රාහ්මණෙක්ද කියන එක ක්‍රියාවෙන් ඔප්පු වෙනවා දැන් අපිට මේ ක්‍රියාවෙන් නම් ඒව ඔප්පු වෙවි යන්නේ කවුද බ්‍රාහ්මණයා කවුද වසලයා කියන එක හරි ඒක මුළු රටම දැනගෙන යනවා හරි එක්ස්ප්‍රෙස් පර් නෞකාව ගිනිබත් වීම නිසා වෙරළබඩ පරිසර පද්ධතියට දැඩි ලෙස හානි සිදු වුණා කොහොම කනගාටුයි කියන්නේ ඒ සිදුණු හානිය වැලියු කරන මෙතඩ් එකක් නැහැ නිව් ඩයමන්ඩ් කියන නැව ගිනිබත් වුණාට පස්සේ කියන්න කනගාටුයි අමාත්‍යංශයේ බාරව එවකට හිටපු දේශපාලන අධිකාරිය විදේශ කටයුතු අමාත්‍යංශයේ බාරව කටයුතු කරපු ලේකම්වරයා නාවික හමුදාපතිවරයා ඉතාමත් කනගාටුයි නැවට යන්න දුන්නා ඊළඟට දැන් මේ දෙවෙනි නැව කනගාටුවට කරුණු කීපයක් තියෙනවා එක කරුණක් තමයි මේ වන්දි මුදල ඒ සමාගම ඩොලර් වලින් ගෙවන්න කියලා නීතිපති දෙපාර්තමේන්තුව එකඟ වෙලා තියෙන මේ මෙච්චර අමාරු තත්ත්වයක් තියෙන වෙලාවේදී රුපියල් වලින් මේක ගන්න මුල් අවස්ථාවේදී ඩොලර් බිලියන 7ක විතර වන්දියක් මුල කතා වුණී. දැන් මේක 3ට බහලා තියෙනවා. මේක ක්‍රිමිනල් කේස් එකක්. මේක නඩුවක් හැටියට මේක නඩුව ගොනු කරන්න ඕන. දැන් මේ ඊයේ පෙරේදා තමයි මේක නඩුව දෙන්නේ. මේ සම්බන්ධ
සම්බන්ධයෙන් නීතිපති දෙපාර්තමේන්තුවට උපදෙස් ලබා දීම සඳහා ඔස්ට්‍රේලියානු සමාගමක් තෝරගෙන ඒකටත් මිලියන ගාණක් ගෙවනවා. මේ එක්ස්ප්‍රෙස් නෞකාව නවත්තපු තැනදීලා හාබර් එක දක්වා එන CCTV ඔක්කොම බකලා. කවුද ටේප් එක බැගුවේ? ගරු කතානායකතුමනි no point. ආඩුවේ බකලා තියෙන්නේ. පරික්ෂණය කරන්න ඕනේ එතන. Talking nonsense. I'm not talking nonsense. You have to first listen to me. අමෙත් තුබගේ අහන්න කැමති. මේ මැකුරේ කොහොමද කියලා ටේප් එක. ඒකද වෙනම ප්‍රශ්නයක්. ඒක වෙන ප්‍රශ්නයක් නෙවෙයි. ඒක තමයි that is the heart of the problem. जीवन व्यदम वेला रुपये बल वेला रुपये पहल वेडिकल योजना करमी कथागरा आहार सुरक्षित अंड उदय हवस्थन का हिदन का वेकल मुदल की रुपये बिलियन हया लोक सौख्य संविधान अदवेन पोषदायी आहार वेला गनीमट मसकट हतर दिन पौल कट लक्षकूत लक्ष मारकूत अतर व्यदम मे आयव තුල තමයි මේ ආණ්ඩුව යෝජනා කරන්නේ ලක්ෂයක ආදායමක් තියෙන පුද්ගලයන්ටත් බදු යෝජනා වෙන්නේ වර්තමාන ජනාධිපතිතුමා වුණත් හිතන්නේ මේ තියෙන මොනවා හරි ටිකක් රජයේ මොනවා හරි ටිකක් විකුණුවම විකුණලා විදේශ වත්කම් සංජීතයට බිලියන 3-4ක් දාගත්තම ආයි අපි රේටින් වලින් උඩට එනවා උඩට ආම නායි නය අරගෙන ණයට කකා ජොලි ඉන්නවා මේ සූත්‍රයෙන් යන්න පුළුවන් උපරිම දුර දැන් අපි ආවා ඒක අසාර්ථකයි ඒකට අනාගතයක් ගොඩනගන්න බෑ අහන්න කැමති විශේෂයෙන් තමුන්නාන්සලා කතා කරන්නේ සමාජ ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී එහෙම ලොකු කතානේ තමුන්නාන්සලා කියන්නේ පෞද්ගලිකාංශයට විරුද්ධයි කියන ගමන් යටින් ඒ වැඩෙත් කරනවනේ ඒ කරන ගමන් මං අහන්නේ තමුන්නාන්සලාගේ ඇත්ත ප්‍රතිපත්තිය මොකද්ද මේක කියන්නකො අපිට තේරෙන්න ඒ එහෙම නැත්තම් අටුව කඩලා පුටුව හදනවද නැත්තම් මම දැක්ක පාරිභෝගික අධිකාරී සභාපති ඊයේ පෙරේදාද කොහෙද ගිහිල්ලා මේ කුකුල් ගොවියෝ හැම්මෙලා කියනවා ඒ කියන්නේ වැඩේ විනාශ කෙරුවට පස්සේ මිනිහා යනවා විනාශ තත් පොහොර ප්‍රශ්නයත් එක්ක හාල් මිල රුපියල් 250 275ට යද්දී පුරවකතරේ කිරුවා හාල් කිලෝ රුපියල් 450ට යයි කියලා. ඒ අනුව තමයි කැමියට් මණ්ඩලයේ හාල් ආනයනය කරන්න කටයුතු කරේ. රටේ ජනතාව ඉල්ලන්නේ පුළුවන් තරම් කණ්ඩාඩුවට බඩු ටිකක් ගෙනලා දෙන්න කියන එක තමයි කියන්නේ. මම හිතන්නේ ඒක ටික කාලයක් යද්දී අමතක වෙනවා. දැන් ඇවිල්ලා තියෙන්නේ අමතක වෙන කාලට. ඒ කාලේ බිත්තරේ රුපියල් 60ට 70ට යද්දී කියන්නේ බුදියන් ඉන්නවද පාරිභෝගික අධිකාරියේ මේක පල්ලහැට ගේන්න කියලා. නිෂ්පාදකය විනාශ කරලා තමුන්නාන්සේ හදන්න යන පාරිභෝගික මිල මොකද්ද? ඒක මිලක්ක මාඩ පැහැදිලි කරන්න පුළුවන්ද කොච්චර නිෂ්ප්‍රාජ ප්‍රමාණය නැතිවද කියලා. අර දීලා තියෙන ආයතන සියල්ලම මම හිතන්නේ වහන්න තියෙන නැත්තම් විකුණන්න තියෙන නැත්තම් ආයෝජකෝ හොයාගෙන කරන්න ඕන ආයතන. අඩි 2000ක් යට මිනිලන් කඩන එයාට ගෙවන්නේ තාම රුපියල් 1500යි 1300යි. අද කුඹුරක් ඇදුව රුපියල් 3000ක් කම්මෙනා වරුවෙන්. මේවා චක්‍රලේඛන වලින් හිර කරලා මේ අර්ධ රාජ්‍ය ගෙනියන්න බෑ. මේවා එක්ක වහන්න ඕන. එක්ක මේවා දෙන්නේ නැත්තම් දෙන දවස වෙනකන් කරගෙන යන්න අපි මේවට අවස්ථාව දෙන්න ඕන. රජයේ දෙන චක්‍රලේඛන රජයේ ගහන චක්‍රලේඛන වලට අපිට වැඩ කරන්න බෑ. ජනාධිපතිවරයා පාර්ලිමේන්තුව කොළම්බඩුවක් බවට පත් කරගෙන ඇතැයි මහජන කවුන්සිලයේ සඳහා වන ව්‍යාපාරයේ සමාජික ලහිරු වීරසේකර පවසනවා. ඒ අද කොළඹ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමින් මේ අයවැයට අපි හිතනවා මේක පාර්ලිමේන්තුවේ පරාජයටපත් කිරීම කියන එක ඒගොල්ලන්ගේ වැඩක්. මෙදා එදාටත් බලා ගන්න පුළුවන් මේකේ මිනිස්සුන්ගේ පැත්තේ ඉන්නේ කවුද නැත්තේ ඒවා ඔක්කොම බලා ගන්න පුළුවන් අධ්‍යාපන විකුණන එකට විරුද්ධයි කවුද ඒ ඔක්කොම බලා ගන්න පුළුවන්. අපි ජනතාවට කියනවා ඒක දිහා තාවත් බලාගෙන ඉන්න එපා. ඒක ඇවිල්ලා ජනාධිපතිගේ කොළම්මඩුවද. ජනාධිපති එක එක දවසට ඇවිල්ලා මේ ප්‍රශ්න අමතක කරන්න මොකක් හරි කතාවක් කරගෙන ඇවිල්ලා මිනිහා කියනවා. ඒවා ජාතික ප්‍රවෘත්ති බවට පත් වෙනවා. ඊට පස්සේ එක එකන ඒගෙන මත දක්වනවා. ඉතින් අපි කියන්නේ මේ විහිළුව සංදර්ශනයේ දිහා බලාගෙන ඉන්න එපා. ඔබේ දරුවගේ අධ්‍යාපන අයිතිය, සෞඛ්‍ය අයිතිය, රැකියා වර්ධන අයිතිය, පරිසර අයිතිය කප්පාදු වෙන මේ අයවැය දිහා හරියට බලන්න. මේකට විරුද්ධව අපිට වෙන උත්තරයක් නැහැ. අපිට මේ 225ක් ගාවට ගිහිල්ලා අය දින්න දෙයක් නැහැ. අපිට තියෙන්නේ මහපාරේ අරගලය. මහජන කවුන්සිලයේ සඳහා වූ ව්‍යාපාරයේ විදියට මේ අයවැය සම්බන්ධයෙන් අපි දකින අපේ ප්‍රකාශනය අපි ලිඛිතව සකස් කර තිබෙනවා. එතනදී අපි දකිනවා මේ 2023 අයවැය කියන්නේ මේ රට අගාධයට ගෙන ගිය මේ ආර්ථික අර්ධභීමතාව ප්‍රකාශයක් විතරයි. ජනතාවට කිසිදු උත්තරයක් නැහැ. ජනතාවට තිබෙන එකම උත්තරය තමයි නැවත වතාවක් සමස්ත ජනතාවම එකතු වෙච්ච අරගලයක් කරහා මේ සමස්ත සමාජ ක්‍රමයේ වෙනස් කිරීම මේ සමස්ත ආර්ථික ක්‍රමයේ වෙනස් කිරීම කියන ඒ පණිවිඩය අපි මේ හරහා දෙන්න සූදානම් වෙනවා. මේ 2022 අයවැයෙන් වතුකරයේ දෙමළ ජනතාවට කිසිදු සහනයක් සලසලා නැහැ. ඒ නිසා ඒ ජනතා විරෝධී අපි කියා සිටිනා වහම වතුකරයේ දෙමළ ජනතාවට සහන සලසන්න එය සහන සලසන්නේ නැති අයවැය ජනතා විරෝධී කියලා අපි කියා සිටින්න කැමති. මේ 2022 අයවැයෙන් අධ්‍යාපනයට දරුවෝ අධ්‍යාපනය රහතනයක්. ඒ නිසා වහම සහන සලසීමට අවශ්‍යයි පාසල් යන දරුවන්ට.
ජාත්‍යන්තර මූල්‍ය අරමුදල අදාළ ණය ලබා දුන් විට අපේ බැංකු පද්ධතියටත් ණය ලබා ගැනීමේ පහසුකම් සැලසෙන බව හිටපු මහ බැංකු අධිපති ආචාර්ය ඉන්ද්‍රජිත් කුමාරස්වාමි පවසනවා. ඒ කොළඹ පැවති උත්සවයකට එක් වෙමින් දැන් ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක වන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ වැඩසටහනකට වඩා මූල්‍ය අරමුදලේ සහාය ලබන ශ්‍රී ලාංකික වැඩසටහනක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඒ කියන්නේ ආදායම් මත පදනම් වූ මූල්‍ය ස්ථාවරත්වය, ඉන්ධන සහ විදුලියට වියදම මත පදනම් වූ මිලක් නියම කිරීම, සමාජ ආරක්ෂණය ශක්තිමත් කරමින් මුදල් හුවමාරු ඉහළ නැංවීම, දත්ත මත පදනම් වූ මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීම සහ නමිශිලි උද්දමන අනුපාතිකයක් පවත්වා ගැනීම, තත්ත්වය සමනය වූ විට වෙළඳපොළ මත පදනම් වූ විනිමය අනුපාතිකය පාතයක් මත විදේශ සංචිත ගොඩනැගීම බැංකු පද්ධතිය පිළිබඳ අවධානයෙන් මූල්‍ය පද්ධතිය ආරක්ෂා කිරීම විනිවිදභාවය සහ නිසි මූල්‍ය කලවණාකරණය තුළින් දූෂණයට ඇති ඉඩකඩ අවරාලීම සහ ඒ සඳහා මූල්‍ය අරමුදලේ සහාය ලබා ගැනීම ඒ අතර වනවා. මූල්‍ය අරමුදලේ වැඩසටහනක් සමග අපට තවත් ආකාරයකින් ආරක්ෂණ මූල්‍ය පදනමක් ගොඩනගා ගන්න පුළුවන්. ආසියානු සංවර්ධන බැංකුව, ලෝක බැංකුව සහ ජපානය ඇතුළු සියල්ල අපට දන්වා තිබෙනවා. මූල්‍ය අරමුදලේ සහතිකය ලැබුණු පසු අපට මූල්‍ය සහාය දෙන්න. ඒ අපට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විස්තීර්ණ ණය මුදල බොහෝ දුරට ලබන ජනවාරියේදී ලැබුණු පසු අපේ බැංකුවලටත් මූල්‍ය ප්‍රතිපාදන සහ ණය අරමුදල් ලබා ගන්න පහසු වේවි. දැනට සිඳී පවතින එම මූල්‍ය ප්‍රවාහනයන් සියල්ල මූල්‍ය අරමුදලේ ණය මුදලත් සමග විවෘත වේවි. මේ අතර ශ්‍රී ලංකාව විසින් ලබාගෙන ඇති විදේශ ණය පිළිබඳ තොරතුරු ඇතුළත් ලේඛනයක් අද විදේශ මාධ්‍ය අනාවරණය කළා. ජෝන් හොප්කින්ස් විශ්වවිද්‍යාලයේ ජාත්‍යන්තර උසස් අන්තර්ජාතික අධ්‍යයනයේ CRI හෙවත් චයිනා අප්‍රිකා රිසර්ච් ඉනිෂියේටිව් හි වාර්තාවක් උපුටා දක්වමින් විදේශ මාධ්‍ය මේ පිළිබඳ තොරතුරු අනාවරණය කර තිබෙනවා. ඒ අනුව පසුගිය වසර අවසන් වන විට ශ්‍රී ලංකාව චීනෙන් ඇමරිකානු ඩොලර් බිලියන 7.4ක ණය ලබාගෙන ඇති බවයි වාර්තා වන්නේ. ශ්‍රී ලංකාවේ විදේශීය ණය වලින් මෙය පහින් එකක් නැතිනම් 20%ක තරම් විශාල ප්‍රමාණයක් බව එම වාර්තාව පෙන්වා දෙනවා. රටක් ලෙස චීනය වෙනත් රටවලට ලබා දෙන ණය හා සංසන්දනය කිරීමේදී ශ්‍රී ලංකාවට ලබා දී ඇති මෙම ණය ප්‍රමාණය විශාල කොටසක් බවද CRI පෙන්වා දී තිබෙනවා. 1948 වසරෙන් පසුව ශ්‍රී ලංකාව දරුණුම ආර්ථික අර්බුදයට මුහුණ දෙමින් සිටින බවද එම වාර්තාවේ සඳහන්. කොවිඩ් සමග වැරදි ආර්ථික කළමනාකරණය නිසා මේ තත්ත්වය ශ්‍රී ලංකාවට ඇති වූ බවද ඔවුන් පවසනවා. චීනයේ එක්සිම් සහ චීනයේ සංවර්ධන බැංකුව මෙතරම් විශාල ණය මුදලක් ශ්‍රී ලංකාවට ලබා දී ඇති බවද එම වාර්තාවල දැක්වෙනවා. ඒ අනුව පිළිවෙලින් එක්සිම් බැංකුව ඇමරිකානු ඩොලර් බිලියන 4.3ක ණය මුදලක් සහ චීනයේ සංවර්ධන බැංකුව ඩොලර් බිලියන 3ක ණය මුදලක් ශ්‍රී ලංකාවට ලබා දී තිබෙනවා. චීනය ශ්‍රී ලංකාවේ ප්‍රධානතම ද්විපාර්ශ්වීය ණය හිමිකරු බවද එම වාර්තාවේ දැක්වෙන අතර ශ්‍රී ලංකාවට ණය ප්‍රතිඋපගත කිරීමේ වැඩපිළිවෙලේදී චීනයේ සහය නොමැතිව එම කටයුතු සිදු කර ගැනීමට නොහැකි වනු ඇති බවද එම වාර්තාවේ වැඩිදුරටත් දැක්වෙනවා. අත්‍යවශ්‍ය ඖෂධ වර්ග 180කට වැඩියෙන් හිඟ බවට තොරතුරු වාර්තා වනවා. ඒ අතර පිළිකා ඖෂධ 15ක් සහ හදිසි හෘද අබාධ වලට ලබා දෙන ඖෂධයක්ද වන බවයි සඳහන් වන්නේ. ඇමති කෙහෙලි රඹුකැල්ල පවසන්නේ කියන තරම් ඖෂධ හිඟයක් රට තුල නැති බවයි. බොහෝ රාජ්‍ය රෝහල් අසල ඇති ෆාමසි වලට බෙහෙත් තුඩු රැගෙන එන අය පවසන්නේ රෝහල් වල ඖෂධ නැති බවයි. දල වශයෙන් අත්‍යවශ්‍ය ඖෂධ වර්ග 630කට වැඩි සංඛ්‍යාවකින් 180ක් පමණ මේ වෙන විටත් බොහෝ රෝහල්වල නැහැ. අත්‍යවශ්‍ය නොවන ඖෂධ වර්ගද 440ක් පමණ භාවිතා වෙනවා. ඉනුත් 190කට වැඩි සංඛ්‍යාවක් බොහෝ රෝහල්වල හිඟයි. සෞඛ්‍ය ඇමති කෙහෙලිය රඹුක්වැල්ල නම් පවසන්නේ කියන තරම් ඖෂධ හිඟයක් නැති බවයි. පසුගියදා පාර්ලිමේන්තුවේ පැවති සෞඛ්‍ය අමාත්‍යාංශයේ උපදේශක කාරක සභාවට සහභාගී වෙමින් සෞඛ්‍ය අමාත්‍යවරයා මේ බව අවධාරණය කළා. එසේම සෞඛ්‍ය අමාත්‍යවරයා මෙහිදී වැඩිදුරටත් පවසා ඇත්තේ අත්‍යවශ්‍ය ඖෂධ වර්ග 14ක් සැපයීම සඳහා චීනය ලබා දී තිබෙන ඇමරිකානු ඩොලර් මිලියන 28ක ප්‍රධානය යොදාගෙන ඇති බවයි. මීට අමතරව ඉන්දියානු ණය මාර්ග යටතේ ලැබුණු ඩොලර් මිලියන 200ක් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ඖෂධ සපුරාලීමට යොදවන බවද ඔහු පවසා තිබෙනවා. බොහෝ විට ඖෂධ හිඟය ඇතුළු සෞඛ්‍ය ක්ෂේත්‍රයේ පවතින ගැටලුවලට හේතුව සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඇති අකාර්යක්ෂම පාලනයේ පවතින අක්‍රමිකතායි. සෞඛ්‍ය ක්ෂේත්‍රයේ තවත් මිලියන ගණනක වංචාවක් පිළිබඳව සෞඛ්‍ය වෘත්තීය වේදින්ගේ විද්වත් සංගමයේ සභාපති රවි කුමුදේෂ් අද අදහස් පළ කළා.
ජාතික රෝහලේ එක එක විශේෂඥ වෛද්‍යවරු රසායනාගාරයට එන එන ගානට ගෙනාපු යන්ත්‍ර ගණනාවක් තියෙනවා. අවශ්‍ය ප්‍රමාණයට වඩා 6 ගුණයක් වැඩි යන්ත්‍ර කැපැසිටි එකක් තියෙනවා. මොකද විශේෂඥ වෛද්‍යවරයාගේ චොයිස් එක යා දොරෙන් ඇතුළු වෙනකොට එනවා. මෙහෙම ගෙනාපු යන්ත්‍ර බරපතල ප්‍රමාණයක් තියෙනවා. සමහර ඒවා පාවිච්චි කරලම නැත්නම් අපි අභියෝග කරනවා ජාතික රෝහලෙන් විතරක් මිලියන 200ක් ඉතුරු කරන්න පුළුවන් ජාතික රෝහලේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයා පෞරුෂයක් ඇතුව වැඩ කරනවා. वर्तमान पवतन आर्थिक अर्बुदा समग इद्रेदे पौद्गलिक रोहल वेतन रोगी संख्या सेट विसीपहक पमन अडवीम सिधुवे हकीबवाय वार्तापाने एम सेट विसीपहम राज्य रोहल वेतम पेमीनुति म्यतर अदत् औषध हिंगे निशा पीडावट पच्चनताव मिसे अदहस पलकला मल्टिपल मैलोमा जनता बलागण ने රජයක් බවට දැන් වෙනකොට පත් වෙලා තිනවා මේ දෙකක් ෆාමසිය ස්පිරිතාලේ ෆාමසිය නැතිවන්ද අපි පිටින් ගන්න ගියාම කරල් තුනකුයි තව බේත් වර්ගයකුයි රුපියල් 925ක් කිව්වා ඉතින් අපි බේත් ගත්තේ නැහැ අපිට සල්ලි නැතිවන්ද අපි ගෙදර ගියා කැන්සර් එකක් තියෙන මහත්තයට එතල අනිත් ඒවා නම් තිබිලා දුන්නා මේ බෙහෙත් එක අද නැහැ කිව්වා 12500ක් විතර වෙයි කිව්වා මම තව එකක් තියෙනවා කොහේක 19000 ගණක් කිව්වා මම මේ යන්නේ අද එච්චර සල්ලි ගිනවෙ නැහැ දැන් ඒක හින්දා උගර කෙලිකාවක් ඉතින් කතා කරන්න බෑ ඔපරේට් කරලා මේ ඉන්ජෙක්ෂන් එක ගහන්න ඕනේ එතලෙන් ගියා म्यतर पोतुपिल रोहले अद पैवते वर्चुर्याग्निसा रोगीन काबलिन लीपट वेटुना एक वैद्य वरी तनिय प्रतिकार ළමා මන්දපෝෂණයක් නැති බව නිතර කියු සෞඛ්‍යමති කෙහෙළේ රඹුකැල්ල අද මන්දපෝෂිත දරුවන්ගේ සංඛ්‍යාව ඉහළ යමින් පවතින බවට පිළිගන්නවා. ළමුන් 21000ක් පමණ මන්දපෝෂණයෙන් පෙළෙන බවයි ඔහු පවසන්නේ. මේ සංඛ්‍යාව 40000 දක්වා වැඩි විය හැකි බවයි සෞඛ්‍ය අමාත්‍යවරයා වැඩිදුරටත් පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළේ. ළමා මන්දපෝෂණය ඉහළ රටවල් අතර ශ්‍රී ලංකාව දකුණු ආසියාවේ දෙවන ස්ථානයේ රැඳී සිටින්නේ. ලෝකයේ 6 වන තැනටපත් උනේ මීට මාස කිහිපයකට පෙරයි. නමුත් අවස්ථා ගණනාවකදී සෞඛ්‍ය අමාත්‍යවරයා ඇතුළු ආණ්ඩුවේ බලධාරීන් ප්‍රකාශ කර සිටියේ රට තුල මන්දපෝෂණ තත්ත්වයක් නැති බවයි. එවන් ප්‍රකාශ සිදු කරමින් එකිනෙකාට චෝදනා කරගත් අවස්ථාවලදී පවා අපට රට වටින්ම අහන්න දකින්න ලැබුණේ පාසල් සිසුන් නිසි පෝෂණ තත්ත්වයක් නොමැතිකම හමුවේ සිහිසුන් වී ඇදවැටුණු පුවත් සම්බන්ධයෙන්ුයි. දිගින් දිගටම ළමා මන්ද පෝෂණය ඉහළ යමින් පවතින අතර මන්ද පෝෂණ තත්ත්වයක් නැති බව කි සෞඛ්‍ය අමාත්‍යවරයා දැන් පවසන්නේ ළමුන් 21000කට මන්ද පෝෂණය ඇති බවට හඳුනාගත් බවයි. ඊයේ පාර්ලිමේන්තුවේදී සෞඛ්‍ය අමාත්‍යවරයා ප්‍රකාශ කර සිටියේ එම තත්ත්වය 40000 දක්වා වැඩි වනු ඇතැයි අපේක්ෂා කරන බවයි. එමෙන්ම ඊට කඩිනම් විසඳුම් මේවන විටත් සැලසුම් කර ඇති බවද අමාත්‍යවරයා එහිදී ප්‍රකාශ කර සිටියා. අද විශේෂයෙන්ම අපට තියෙන ලොකුම ප්‍රශ්නය තමයි ළමා මන්ද පෝෂණය මේක ගැන මේ ප්‍රශ්නය සම්බන්ධව අපට විසඳුම් හොයන්නම වෙනවා අපේට අපි පලාපොරොත්තු වෙන්නේ නැහැ ඉතාමත්ම මරක පරම්පරාවක් ඉදිරියේ ඇතිකරන්න ඒ නිසා බොහොම පැහැදිලිව මේ සම්බන්ධව අපේ පූර්ණ අවධානය යොමු වෙලා තියෙනවා විශේෂ වැඩපිළිවෙලක් මේ සම්බන්ධ වෙනවා මේ වෙනකොට අපි කරපු සමීක්ෂණ අනුව දරුවන් 21000ක් ඉන්නවා මේ තත්ත්වයට භාජනය වෙච්ච අපි විශ්වාස කරනවා 21000 40000කට පමණ වර්ධනය වෙයි කියලා මොකද පහුගිය කාලයේ තියෙන මේ ෆුඩ් සිකියුරිටි ඇන්ඩ් ෆුඩ් සප්ලයි එකේ තියෙන අඩුවක් නිසා එවැනි දෙයක් වෙන්නට පුළුවන් කියලා අපි ෆෝකාස්ට් එකක් එක්ක අපේ ඉදිරි දැක්මක් එක්ක අපි ඒ වෙනුවෙන්
කටයුතු කරනවා මම කියන්නේ සන්තෝෂයි මේ වෙනකොටත් අපිට මිලියන 500ක් මේ ආයවැයෙන් උත්වෙන් වෙන් කරලා තියෙනවා එවැනි තත්ත්වයකට මේ අතර අද සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ පැවති මාධ්‍ය හමුවේදීද ළමා මන්දපෝෂණ තත්ත්වයේ නවතම තොරතුරු පිළිබඳව අදහස් පළ වුණා මන්දපෝෂණ තත්ත්වයේ යම් වැඩිවීමක් දක්නට ලැබෙනවා විශේෂයෙන්ම බර අඩු ප්‍රතිශතයේ 15%ක් කියන්නේ 3ක වැඩිවීමක් දක්නට ලැබෙනවා මිටි බව සහ කෘෂ භවයේ 2%ක වැඩිවීමක් පහුගිය වසරට වැඩිය දක්නට ලැබෙනවා. ඉතින් මේ මන්දපෝෂණ තත්ත්වය ඇත්තටම අපි බලාපොරොත්තු වුණා මේ ආර්ථික අවපීඩනයත් එක්ක ඒ වගේම අනිකුත් අපේ කාර්ය මණ්ඩල වල ඇති වෙච්ච ගැටලුත් එක්ක මේ යම් වැඩිවීමක් දක්නට ලැබෙයි කියලා බලාපොරොත්තු වුණා. ඒ අනුව පොඩි වැඩිවීමක් දක්නට ලැබීලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ සම්බන්ධයෙන් අපි සෞඛ්‍ය අමාත්‍යාංශයත් රජයත් විශේෂ ක්‍රියාමාර්ගයන් ගනිමින් පවතිනවා. ලබන අටවනදා දීප ව්‍යාප්ත විරෝධතා ව්‍යාපාරයක් පැවැත්වීමට වෘත්තීය සමිති කිහිපයක් සූදානම් වෙනවා. මේ සම්බන්ධයෙන් ජනතාව දැනුවත් කිරීම සඳහා අත්පත්‍රිකා බෙදා දීමේ වැඩසටහනක් අද පැවැත්ුණා. ඒ කොටුව දුම්රියපල ඉදිරිපිටදී. ලබන දෙසැම්බර් 8 වනදා දීප ව්‍යාප්තව විරෝධතා දිනයක් ප්‍රකාශයට පත් කිරීමට වෘත්තීය සමිති සහ බහුජන සංවිධාන තීරණය කර තිබෙනවා. ඒ රනිල් වික්‍රමසිංහගේ අයවැයට එරෙහිවයි. මේ සම්බන්ධයෙන් දැනුවත් කරමින් අත්පත්‍රිකා බෙදා දීමේ වැඩසටහනක් අද කොටුව දුම්රියපල ඉදිරිපිටදී පැවැත්ුණා. මේ අයවැය සම්පූර්ණ මූල්‍ය අරමුදලේ වහ අඩුමතරමේ අයිසිංවත් දාන තු වෙනද සාමාන්‍ය මේක අයිසිං දාලා කැව්වේ අයිසිංවත් නොදා වහ පිගාන මේ රටේ ජනතාවට කවන්න හදන අයවැයක් මේක මේ දෙසැම්බර් මාසේ 31 වෙනිදාන් පස්සේ ඊළඟ පඩිය රජයේ සේවකෙන් ලැබෙනකොට අපි රාජ්‍ය සේවකෙන් කියනවා රුපියල් 5000ක් අඩු වෙලා තමයි ඔබට වැටුප ලැබෙන්නේ ඒ වගේම පෞද්ගලිකන් සේවක බලාපොරොත්තු වුණා තවමත් පෞද්ගලිකන් සේවකගේ අවම මූලික වැටුප රුපියල් 16000යි තියෙන්නේ අර්ථසාධක අරමුදල කොල්ල කන්න ගෙනාවු යෝජනාවක් මේක ඇතුළේ තියෙනවා ඒ වගේම පෞද්ගලිකන් සේවකෝ ඉල්ලපු නැති රක්ෂණයක් යෝජනා කරලා අර්ථසාධක අරමුදල හරහා දෙන්න මේක ඉල්ලලා නැහැ ඒකට එරෙහිව වෘත්තීය සමිතිය සහ බහුජන සංවිධානයේ එකතුව සටනට ලෑස්ති කියන එක අනතුරු වංගන් තමයි දෙසැම්බර් 8 වෙනිදා අපි මේ විරෝධතා දිනය කැඳවලා තියෙන්නේ රනිල් වික්‍රමසිංහ මේ ජනතාව ජීවත් කිරීම වෙනුවෙන් කතා කිරීම ජනතාව ජීවත් වීමක වෙනුවෙන් යෝජනා ඉදිරිපත් කිරීම ඒව එකක්වත් නැහැ හැමදාම ඇවිල්ලා බන කියන බන කියන වැරදි බන වැදි බන ඇත්ත කියන්න ජනතාවට මේ අරමුදල උත්තර දෙන්න මේ ප්‍රශ්න විසඳුම් ලබා දෙන ජනතාව බඩගින්නේ මරන්න පා කියලා අපි ආණ්ඩුවට කියන්නේ ලංකාව කියන්නේ ඩොලර් නැහැ කියලා තමයි ආණ්ඩුව කියන්නේ. නමුත් ආණ්ඩුවට ඩොලර් තියෙනවා. මහ බැංකුවේ අධිපතිවරයා ප්‍රකාශ කළා තියෙනවා ලංකාවට ගේන්නේ නැතුව කම්පැනිකාරයන් විසින් පිටරට තියාගෙන ඩොලර් බිලියන 40කට ආසන්න ප්‍රමාණයක් පිටරට තියාගෙන ඉන්නවා කියලා. මේ පිටරට තියාගෙන ඉන්න සල්ලි 120 ගාණක් තමයි දැනට ලංකාවට ගේන්නේ කියලා මේ මහ බැංකුවේ අධිපතිවරයා කියන්නේ. මේ ඩොලර් ටික ලංකාවට ගේන්න පුළුවන් නම් ලංකාවට මේ එක එක රටවලින් ණය තීන්දා ගන්න යන්න ඕනේ නැහැ. අපි මේ වෙලාවේ බොහොම මේ ආයතනාත්මක සහ සහෝදරාත්මක මහ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා මේ වෙලාවේ මේකට සහභාගී වෙන්න පුළුවන් හැමතැනකම මේ විරෝධතාවයට සහභාගී වෙන්න කියන කාරණාව අපි ඉල්ලා සිටිනවා බලාපොරොත්තු වන අරමුණු ඉටුවන්නේ නැතිනම් කොප් සමුළුව විසිරුවා හැරිය යුතු බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ පවසනවා. ඒ පසුගියදා නිමාවටපත් වූ කොප් 27 ජාත්‍යන්තර සමුළුව පිළිබඳව විශේෂ නිවේදනයක් නිකුත් කරමි. කොප් 27 ගිවිසුම පිළිබඳව විශේෂ ප්‍රකාශයක් ජනාධිපති රනිල් වික්‍රමසිංහ විසින් නිකුත් කර තිබෙනවා. දේශගුණික විපර්යාස වලට ප්‍රතිඵලදායක ලෙස විසඳුම් ලබා දිය හැකි රටවල් දේශගුණික ක්‍රියාකාරකම් වලට ඍජුව මැදිහත් නොවීම අනාගත මානව වර්ගයාගේ පැවැත්මට තර්ජනයක් විය හැකි බවයි ජනාධිපතිවරයා ඉන්පෙන් වාදෙන්නේ. COP 27 සමුළුවේදී ඇතිකරගත් එකඟතාවයන් අනුපූරක සහ ප්‍රගතිශීලී පිළියමක් කරා ලෝකේ ජාතින් යොමු කිරීමට අපොහොසත් වී ඇති බවයි ඔහු පෙන්වා දෙන්නේ. කනගාටුවට කරුණ නම් සාර්ථකත්වයට ඇති ලොකුම බාධාව දේශපාලනීකරණය සහ කල්පරමින් සිටීම බවත් සමුළුවේ අවසාන ප්‍රතිඵලය කනස්සලුදායක බවත් ඔහු පෙන්වා දෙනවා. එක්සත් අරාබි එමිරත් රාජ්‍ය පැවැත්වීමට නියමිත COP 27 සමුළුව තවත් ආරම්භයක්ම නොවිය යුතුයි. මෙම සමුළුව අර්ථවත් වීමට නම් COP 28 හි තිරසර ප්‍රගතියක් ලබා ගත යුතුයි. එසේ නොමැතිනම් කොප් විසිරුවා හැරීම වඩා සුදුසුයි. මේ ආකාරයට පවත්වාගෙන යා යුතු නැහැ. ජනාධිපති රනිල් වික්‍රමසිංහ සිය නිවේදනයෙන් වැඩි දුරටත් පවසා තිබෙනවා. මේ අතර පළාත් සභාව වෙනුවට දිස්ත්‍රික් සංවර්ධන කමිටු පිහිටුවීමට ජනාධිපතිවරයාගේ සූදානමක් තිබෙන බවට පළවන මාධ්‍ය වාර්තා කිසිදු සත්‍යතාවයක් නොමැති බව ජනාධිපති කේ පවසනවා. ජනාධිපතිවරයා විසින් ඊයේ පාර්ලිමේන්තුවේදී දැක්වූ ප්‍රතිචාරයක් මාධ්‍ය කිහිපයකින් මෙලෙස අර්ථය විකෘති වන ආකාරයට වාර්තා කර ඇති බවයි ඔවුන් පවසන්නේ. මෙතර මඩකලපුව දිස්ත්‍රික්කය තුල සංචාරක කර්මාන්තයේ ප්‍රවර්ධනය සඳහා ඉඩම් හඳුනා ගැනීම පිළිබඳ සාකච්ඡාවක් ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී පැවැත්ුණා. ඒ අනුව මඩකලපුව දිස්ත්‍රික්කයේ වෙරුගල්ලාරු සිට මඩකලපුව දක්වා ඇති වෙරළාශ්‍රිත රජයේ සහ පෞද්ගලික ඉඩම් හඳුනා ගැනීම පිළිබඳව මෙහිදී සාකච්ඡා වුණා.
ජාත්‍යන්තර තුල ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් ඇත්තේ කළු පැල්ලමක් බව ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක පවසනවා. ඒ ලක්ගල ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් දොළමිලියන කිලෝ ඉන්දියාව මම ආව ඉන්දියාවේ ප්‍රධාන තානාපති උදාරි මහතුරුන්ගේ දැන් බැසිල් ලෝගලගේ යාළුවනි ඕගලගේ රටෙන් කසාද කරගෙන ඉන්න තරුව දොළමිලියන දෙනවද කියලා යාළුකමට ඥාතිකමට නෑ අපි සල්ලි දෙන්නේ ඉන්දියානු ජනතාවගේ සල්ලි අපි ඒ සල්ලි දෙන්නේ නැවත අපිට ඒ සල්ලි ලැබෙන බව සහතිකයක් තිබුත් විතරයි මොකද කියන්නේ ඒගොල්ලෝ සල්ලි දෙනවද යාළුකමට ඒගොල්ලෝ සල්ලි දෙන්නේ මොකටද මේ ආපහු ගන්න ඒගොල්ලෝ ණයක් දෙන කෙනාගේ පළවෙනි අපේක්ෂාව මොකද්ද ආපහු ගන්න ආර්ථිකයක් නැත්තම් යාළුකමට එහෙම ණය දෙන්නේ නෑ රනිල් වික්‍රමසිංහ ඕන නම් ලන්ඩන් ගිහ පළවක අඳුරන සුද්දෙක් ඇවිල්ලා මටන් තේකක් වමු කියේ නෑ ආණ්ඩුවට දෝ කරන්නේ ආණ්ඩුවට දෝ කරන්නේ යහපත් විදේශ සබත හදන්න ඕන යහපත් විදේශ සබත හදන්න නම් ඒ රට පිළිබඳ ප්‍රතිරූපය ජාත්‍යන්තර ශක්තිමත් ප්‍රතිරූපයක් වෙන්න ඕන අපේ ප්‍රතිරූපය කළු ප්‍රතිරූපයක් අද ලෝකේ තව රාජ්‍ය නායකයෙක් එක්ක සබත පවත්වනකොට ගහලා බලනවා කවුද කියේ එතකොට අපි යනවා කොහොද ප්‍රසන්න රණතුංග යනවා නාගර සංවර්ධන ඇමති එංගලන්තේ නිවාස පිළිබඳ සාකච්ඡාවක් ඒ ඇමතිය ගහලා බලන ප්‍රසන්න රණතුංග ඉස්සරලා වෙනව අවුරුදු 4ක් එංග බඳන ඇමති කෝටි දෙකමාරක් දඩ ගහලා ලක්ෂ 20ක් වන්දි ගෙවන පිළිගන්නවද පිළිගන්නු ඊළඟට කවුද තව රාජ්‍ය ඇමති කෙනෙක් කවුද ප්‍රේමලාල් ජයසේකර ගහලා බලන ප්‍රේමලාල් ජයසේකර නෝද මේ සුද්ධි ගහලා බලන අපිට එක සාකච්ඡා කරගත බලමු අනවර්ත නාමයේ චෝකාමල්ලි බය වෙනව සුද්ධු රටවල් පිළිගන්නවද අපේ රටවල් මන්ද කර ෆේස්බුක් එකේ තිබ්බ රනිල් ගියා නේද අර රජිනගේ මලගෙද නේ රජිනගේ මලගෙදර කිප්පු වෙලා අපි එංගලන්තේ මහ බැංකුවට සීල් තිබ්බතු බඩුසුත් නැහැ මම කියන්නේ ඕගොල්ලෝ මේකයි අපේ රට රටේ වත්මන් තත්ත්වයේ සම්බන්ධයෙන් ඇසුණු කතා දැන් දැන් අද මේ වන විට උද්දමනය සැප්තැම්බර් මාසේ 73.7ක් තිබිච්ච එක 70.6ට බහැලා තියෙනවා ඊළඟට ආහාර උද්දමනය 85.8 ඉඳලා ඔක්තෝබර් වෙනකොට 80.9 දක්වා පහළ බහැලා තියෙනවා ඒ කියන්නේ රට ආර්ථික වශයෙන් මහජනතාවට ගැලපෙන තැනකට එමින් පවතිනවා රනිල් නැත්තම් රාජපක්ෂලත් අනාතයිනේ රනිල් නැත්තම් මේ රටේ සියලු දේශපාලන පක්ෂ අනාතයි කවුද මේ වෙලාවේ බලයේ ඉන්නේ කියන කාරණේ කාටවත් හිතා ගන්න බෑ රනිල් වික්‍රමසිංහ නැත්තම් මේ රටේ කොච්චර ප්‍රමාණයක් මැරෙනවද කියන කාරණේ කාටවත් හිතා ගන්න බෑ රනිල් වික්‍රමසිංහ නැත්තම් රනිල් වික්‍රමසිංහ මැරතුමා හදන්නේ මුළු රටම 1815 අපිට නිදහස අහිමි වෙච්ච දවසට ආපහු රට අරගෙන යන්නේ ඉතින් එතුමාට ජනාධිපතිකම දරන්න කිසිම සදාචාරාත්මක අයිතියක් නැහැ අපි රජයට කියන්න කැමති මේ අවස්ථාවේදී මොන යම් ආකාරයෙන් හෝ මේ ජාතික සම්පත් කිරීමක් කරනවනම් ඒකට උත්තරය අරගල කරවෝ මර්ධනය කිරීම නෙවෙයි අපි කියන්න කැමති එවැනි අරගලයකට අපි දිවි හිමියන් නායකත්වය ලබා දෙනවා අපිට උන්නත් එකයි මලත් එකයි අපේ රට අපට අහිමි නම් අපි ජීවිත පරිත්‍යාග කරන සූදානම් මේ අර්බුදේ නිර්මාණය කරපු අය අර්බුදේ නිර්මාණය කරන්න යටි අරමුණු තියාගෙන කටයුතු කරන අය මේ අර්බුදේ විසඳයි කියලා බලාපොරොත්තු වෙන්න එපා මේ අර්බුදේ අයට ඉල්ලමක් තමන්ගේ දේශපාලන අරමුණු ඉටු කරගන්න ඉල්ලමක් තමන්ගේ ආර්ථික අරමුණු ඉටු කර ගැනීමට ඉල්ලමක් බෙදුම් වාදීන්ගේ මනදොල සැපිරීමේ දීර්ඝකාලීන ආසාව ඉටු කරන්න ඉල්ලමක් ඒ නිසා මේ අර්බුදය තව තවත් ඔඩු දුවන මේ අර්බුදය තව තවත් තීව්‍ර කරන අය වැයක් තමයි 2023 ජනාධිපති රනිල් ඉදිරිපත් කළේ එක්සත් ජනතා නිදහස් සංධානයේ විධායක සභාව අද පස්වරුවේ රැස් වුණා. එවැනි රැස්වීමක් කැඳවීමට බලයක් නැති බව සංධානයේ හිටපු මහලේකම් මහින්ද අමරවීර ලිඛිතව දැනුම් දීමක් සිදු කර තිබෙනවා. තම අධිකරණයට යන බවද මහින්ද අමරවීර ප්‍රකාශ කළා. ඇතුළට ගන්න හෝ එළියට දාන බලය සතුව පවතින්නේ තමන් අත බවයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම් දයසිරි ජයසේකර ප්‍රකාශ කරන්නේ. එක්සත් ජනතා නිදහස් සංධානයේ විධායක සභාව අද පස්වරුවේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේදී රැස් වුණා. මෙම විධායක සභා රැස්වීමට අද දින සම්දානයට සම්බන්ධ පක්ෂ හතරක් සහභාගී වන්නේ නැති බවයි ලිපියක් මගින් දැනුම් දුන්නේ. මෙවැනි රැස්වීමක් කැඳවීමට සම්දාන නායකයාට බලයක් නොමැති බවට සම්දානයේ හිටපු මහලේකම් මහින්ද අමරවීර සිදු කළ ලිඛිත දැනුම් දීමක් මත මෙම පක්ෂ මේ තීරණය ගෙන තිබෙනවා. මේ අතර අද දහවල් මෙම රැස්වීම සම්බන්ධයෙන් නිදහස් පක්ෂ මහලේකම් දයාසිරි ජයසේකර අදහස් පළ කළා. එක්සත් ජාතික නිදහස් සම්දානයේ විධායක සභාව රැස් වෙන්නේ ඔබතුමාගේ උමනාවටද නැත්නම් සභාපති මෛත්‍රීපාල ජනාධිපතිතුමාගේ උමනාවටද? මගේ වුණාවට නෙමෙයි ඉතින් සාමාන්‍යයෙන් එක්සත් ජනතා නිදහස් සන්ධානය කැඳවන්න පුළුවන්. ඉතින් ඒ කැඳවීම බලය ජනාධිපතිතුමාට තියෙන අපක් එක්සත් ජනතා නිදහස් සන්ධානයේ සභාපතිවරයා විදිහටත් බලය තියෙනවා. ඉතින් ඒ අනුව කැඳවලා වශිති කරන්න පුළුවන්. මේක හිටියේ එක්සත් ජාතික නිදහස් සන්ධානයේදී මහලේකම් මහින්ද අමරවීර මැතිතුමා. ඔව් ඒවත් කරා.
තාමත් ඔහු මේ තනතුරේ ඉන්නවා කියලා තමයි කියන්නේ. ඔව් ඉතින් පක්ෂයනේ තීන්දුව කරන්නේ එක්සත් ජනතා නිදහස් සන්ධානයට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තනතුරු තුනක් තියෙනවා. එකක් සභාපති ධූරය ඊළඟට භාණ්ඩාගාරික ධූරය සහ ලේකම් ධූරය. ඒතර මේ තුනම නම් කරන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ඒ අනුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මහින්දමර මැතිතුමාව ඉවත් කරලා පක්ෂය විදියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදියට තිලංග සුමති බාල මැතිතුමාව යෝජනා කරා. ඒ යෝජනාව ඊළඟ තිබෙන විධායක සභාවේදී එක්සත් ජනතා නිදහස් සන්ධානයේ අපි ඉදිරිපත් කරනවා සන්ධානයට. එතනින් පස්සේ එය ඉස්සර කිරීම හෝ නොකිරීම ඒ සන්ධානයේ විධායක සභාවේ තීන්දුවයි. ඉතබු ලේකම් එක්සත් ජනතා නිදහස් සන්ධානයේ ඉතබු ලේකම් මහින්දමර වීර මැතිවරණ කොමිසම් සභාවට ලියුමක් කැවල් දුන්නා මේක නීති විරෝධී කියලා. ඒකේ කරන් ලියුම් ගන්න පුළුවන් අපි අපේ වැඩේ හරියට කරලා දිනනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයයි බලය දෙන්නේ පත් කිරීම කරන්න. එක්සත් ජනතා නිදහස් සන්ධානයේ ජාතික සභාව අද රැස් කිරීම නීති විරෝධී කියලා කියනවා. අද දින විධායක සභාව රැස්වුව හොත් තම අධිකරණයට යන බවයි එක්සත් ජනතා නිදහස් සන්ධානයේ හිටපු මහලේකම් මහින්ද අමරවීර ප්‍රකාශ කළේ. මම හිතන්නේ මේ කාට හරි වුමනාවක් මත වෙන්නේ නැති මේක මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා මේ කැඳවීම කරන්නේ. නමුත් ඒක සම්පූර්ණ අපේ සන්ධානයේ ව්‍යවස්ථාවට පටහැනි. සන්ධානයේ ව්‍යවස්ථාව අනුව විධායක සභාවක් කැඳවිය හැක්කේ පක්ෂ නායකයාගේ උපදෙස් පරිදි පක්ෂයේ මහලේකම්වරයාට පමණයි. ඒක ඉතාමත් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. වෙන කිසිම කෙනෙකුට විධායක සභාවක් කැඳවීමේ හැකියාවක් නැහැ. ඒ නිසා මම මෛත්‍රීපාල සිරිසේන අපේ සන්ධානයේ නායකතුමා විදියට එතුමාට මම ලිපියක් යවලා තියෙනවා. මේක සම්පූර්ණ ව්‍යවස්ථා විරෝධී, නීති විරෝධී. ඒ නිසා මේ කටයුත්ත සිදු කරන්න එපා කියලා. යම් විදියකින් අද එහෙම කැඳවීමක් කරලා තිබුණොත් අනිවාර්යයෙන්ම අපි අධිකරණයට යනවා. කැඳවීමක් කරලා ගන්න තීන්දුව ලඟු වෙන්නේ නැහැ. මොකද ගිය වතාවේ මම අයින් කරානේ. අයින් කරා කියන එකත් නීත්‍යානුකූල විදියට නෙමෙයි කරලා තියෙන්නේ. ඒ නිසා මම හිතන්නේ මේ කාගේ හරි උමනාවකට මේ කටයුත්ත කරනවා එතුමා අමාරු වැටෙනවා මේ කටයුතු වලින් මම හිතන්නේ මේක එක්කෙනා කීම් අහලා කටයුතු කරන්න යෑමෙන් වෙන්නේ එතුමාගේ තියෙන ගෞරවය නැති වෙනවා ජේෂ්ඨයෝ ටික ගියාම කනිෂ්ඨයෝ ජේෂ්ඨයෝ වෙන්න බලන ඕනේ ඒ නිසා ඒ අයගේ බොහොම උමනාවක් තියෙනවා අපි වයින් කරා ලෝක වෙළඳපොලේ බොරතෙල් මිල සහ මිල සූත්‍රයට අනුව අද රාත්‍රියේදී මෙරට ඉන්ධන මිල පහත දැමිය යුතු බව සමගි ඒකාබද්ධ වෘත්ති සමිති බලවේගයේ කැඳුම් කරු ආනන්ද පාලිත පවසනවා. මේ අතර අදියර දෙකක් යටතේ නැවත විදුලි බිල ඉහළ දැමීමට කැබිනට් අනුමැතියද හිමිව තිබෙනවා. බලශක්ති අමැති කියනවා සෑම මාසකම පළවෙනිදා මිල සූත්‍රය ක්‍රියාත්මකයි කියලා. එහෙනම් හෙට දෙසැම්බර් පළවෙනිදා අද මධ්‍යම රාත්‍රියේ ඉඳලා භූමි තෙල් ලීටරේ ඉඳලා ඩීසල් ලීටරේ ඉඳලා පෙට්‍රල් ලීටර දෙවිතෙල් සීලුතේ අඩුකල යුතුය අඩුකල හැකි ඒ අඩුකල හැක්කේ බොරතෙල් සහ පිරිපහදු තෙල් මේ වෙන විට අසීමිත අඩු වෙලා තියෙනවා බොරතෙල් බැරල් එකක් අපි ගන්නා බොරතෙල් බැරල් එකක් ඩොලර් 55කට වැඩිය අඩු වෙලා තියෙනවා අත්විත මුදලට නම් ගන්නෙ ණයවර ලිපි වලට නෙමෙයි නම් ගන්නෙ පැහැදිලිව ඉලක්කම් තුනකින් අවම වශයෙන් රුපියල් 100 සිට 100 ඉන්ධන අඩුකල යුතුය අඩු නොකරනවා නම් ඒ යන්නේ ඉන්ධන සමාගම් එක්කල කොවිස්දාවර්ම දිගටම කරමින් ජනතා මේ අතර වසරකට අවස්ථා දෙකකදී විදුලි බිල වැඩි කිරීමට කැබිනට් අනුමැතිය හිමිව තිබෙනවා. විදුලි බල හා බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර ඉදිරිපත් කළ කැබිනට් පත්‍රිකාවකටයි මෙලෙස කැබිනට් අනුමැතිය හිමිව ඇත්තේ. ඒ අනුව 2023 ජනවාරි හා ජූනි මාසවල පියවර දෙකකින් විදුලි ගාස්තු වැඩි කිරීමට කැබිනට් අනුමැතිය මෙලෙස හිමිව තිබෙනවා. එමෙන්ම දිවයින පුරා රාත්‍රියේ සිදු කරන විදුලි කප්පාදුව පැයක් දක්වා අඩු කිරීමට බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර තීරණය කර තිබෙනවා. එමෙන්ම නත්තල් දිනේ විදුලි කප්පාදුවක් සිදු කරන්නේ නැති බවයි කංචන අමාත්‍යවරයා වැඩිදුරටත් පවසන්නේ. ගල්ලඟුරු බලාගාරයේ තුන්වන ජනනයන්ත්‍රය දෙසැම්බර් 15 වනදා ජාතික විදුලි බල පද්ධතියට එක් කිරීමට හැකි බවද ඔහු වැඩිදුරටත් පවසනවා. මේ කාංචන ඇමතිවරයා මිල ගණන් වැඩි කරන්න හොර රහසේ කැබිනට් පත්‍රිකාවක් දැම්. එතකොට අවුරුද්දට දෙපාරක් විදුලි බිල වැඩි කිරීමේ හැකියාව තහවුරු කරන කැබිනට් පත්‍රිකාවක් නිකුත් කරලා තියෙනවා. ජල විදුලිය නිෂ්පාදනය කරලා තියෙනවා 150ක්. හරියට 150ක් නිෂ්පාදනය කරලා තියෙනවා. එතකොට අනිකුත් අපේ ගල්ලඟුරු ඇතුළු නිෂ්පාදනයන්ගෙන් තමයි එතකොට සමස්ත නිෂ්පාදනයට දායක වෙලා තියෙන්නේ. දැන් ඒකේ අනුව ගත්තොත් ගල්ලඟුරු 27.5 එතකොට අනිකුත් 18.7ක් සහ මෙන්න නිෂ්පාදන අඩුම තියෙන්නේ ඩීසල් 3.8යි මේ තමයි ඩීසල් ලබා නොදී ඇමති මේ ජලය ටික ඉවර කරනවා ජනවාරි මාසේ නැවතත් විදුලි කප්පාදුව පැය 7ට 8ට යවන්න සැලසුම් කරනවා මේ බීතිය මව පාලා ඔන්න හදිසි පවර් කට් වලට ගිහිල්ලා එහෙනම් මෙන්න මේ අය ගන්න සැලසුම් කරනවා නැව් වලින් මේ මං කියන විදුලිය ගන්නයි සැලසුම් කරන්නේ
දූෂණය මෙරටින් තුරන් කිරීමට පනත් කෙටුම් පතක් ගෙන එන බව සමගි ජනබලවේගයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම්බණ්ඩාර පවසනවා. එය අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් ලෝක ජාත්‍යන්තර දූෂණ ශ්‍රේණිගත කිරීම අනුව දර්ශක අනුව පහුගිය අවුරුදු 3 විතර ඇතුළත 92 වෙනි තැනට තිබ්බා අපි 106 දක්වා ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ දූෂණේ නේන වැඩි වෙනවා. මේ සියල්ල තියෙද්දි අපි පක්ෂයක් විදිහට අපි කල්පනා කරා අපේ රජයක් යටතේ දූෂණ වංචා වැළැක්වීමටත් ඒ දූෂිතයින්ට දඬුවම් කිරීමටත් හොරගම් කර බිලියන ගානක සල්ලි නැවත මහජනතාව වෙත සතු කර දීමටත් අනපනත් ගැනීමට දූෂණය තුරන් කිරීමේ හොරු ඇල්ලීමේ හොරුන්ට දඬුවම් කිරීමේ පිට රට තියෙන හොරුන්ගේ මුදල් ලංකාවට ගෙනීමේ නීති පද්ධතියක් සකස් කරන්නයි මේක අපි ගියන්නේ. මේකට අපි සියලු දෙනාගේම සහයෝගය උදව්ව අපි ඉල්ලා සිටිනවා. අද ඉදිරිපත් කරපු කෙටුම්පතේ තිබිය යුතු මූලධර්ම එකක් මේ අල්ලස් දූෂණ කොමිෂන් සභාව ස්වාධීන වෙන්න ඕනේ. ඒ නිසා ඒ අයට අවශ්‍ය විශේෂඥයන් බඳවා ගැනීමට එයට බලතල තියෙන්න ඕනේ. දෙවෙනි එකේ රහසිභාවය ආරක්ෂා කරන ඒ ක්ලෝස් එක 17 ඒක ඉවත් කරන්න ඕනේ. ඒ කරුණු රජයේ විමසුම් කරන පොලිසිය CID එක වගේ අයට ඒ කරුණු කාරණා දෙන්න ඕනේ. තුන්වෙනිව ස්වාධීන සමාලෝචන පැනලයක් පිහිටවන්න ඕනේ. මොකද මහජනතාවට වග කියන්න ඕනේ. නඩු හිතූපලියෙන් නොදාන්නත් දාපු ඒවා අයින් කරන්නත් ඒක ස්වාධීනව හොයන පැනලයක් ඕනේ. හතරවෙනිව තොරතුරු දැනගැනීමේ පනත සීමා කරන්න එපා. අලුත් නීතියක් ගෙනල්ලා ඒ තොරතුරු දැනගැනීමේ පනතේ මහජනතාවට තියෙන අයිතිය රකින්න ඕනේ. පස්වෙනි එක පුද්ගල ලීකාංශයේ අයත් අල්ලස් දූෂණ නීතියට යහත් කරන්න ඕනේ. දැන් අධිකරණයෙන් වාර්තා උපුවත් කිහිපයක්. තිලිනි ප්‍රේමාලිගේ වංචා කටයුතු වලට සහාය දීම සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාර ගත කර සිටින පූජ්‍ය බොරැල්ලි සිරිසුමන හිමි සහ ඉසුරු බණ්ඩාර යන අයට ඇප ලබා දීමට කොළඹ මහේස්ත්‍රාත්වරයා අද නියම කළා. එමෙන්ම තිලිනි ප්‍රේමාලි ජානකී සිරිවර්ධන ඇතුළු 3 දෙනෙකුද එළඹෙන දෙසැම්බර් 13 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කිරීමටද අධිකරණය නියම කළා. ගෘහස්ත ගෑස් මෙට්‍රික් ටොන් එකක් ඇමරිකානු ඩොලර් 129ක් බැගින් මිලදී ගැනීමට ලිට්‍රෝ ගෑස් සමාගම විසින් පුද්ගලික සමාගමක් වෙත පිරිනමන ලද ටෙන්ඩරය බලරහිත කරන රිට් ආඥාවක් නිකුත් කරන ලෙස ඉල්ලා පෙත් සමග ගොනු කරනු ලැබුවා. එහි වග උත්තරකරුවන් ලෙස ජනාධිපතිවරයා නම් කිරීමට අවසර දෙන ලෙස කර ඇති ඉල්ලීමට නීතිපතිවරයා විසින් අභියාචනාධිකරණය හමුවේ අද විරෝධය පළ කළා. මෑතකදී බිත්තර අලෙවිය සඳහා පාලන මිලක් නියම කරමින් පාරිභෝගික සේවා අධිකාරිය නිකුත් කළ ගැසට් නිවේදනය බලරහිත කරන ලෙස ඉල්ලා ගොනු කර ඇති පෙත්සම දෙසැම්බර් 14 වනදා විභාගයට ගැනීමට අභියාචනාධිකරණය නියම කළා. බිත්තර නිෂ්පාදකින්ගේ සංගමය මෙම පෙත්සම ගොනු කර තිබුණා. එම පුවතත් සමගින් අප ඔබෙන් සමු ගන්නවා රාත්‍රී ප්‍රවෘත්ති විකාශයෙන්. අප යලිත් හමුවන්නේ හෙට උදෑසන 6ට උදෑසන ප්‍රවෘත්ති සමගින්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.